බ්‍රේකෙන් පස්සේ අපි සම්බන්ධ වෙනවා අපි මොඩිෆයි සෙග්මන්ට් එකට යන්න ලෑස්ති වෙන්නේ samboli.lk වෙබ් එක අමතක කරන්න එපා වාහනයෙන් බිලදී ගන්න වාහනේ විකුණන්න තියෙන හොඳම තැන free of charge මේ හැමදේම ඕගොල්ලන්ට කරගන්න පුළුවන් අවස්ථාව තියෙනවා ඒ නිසා samboli.lk වෙබ් එකට යන්න කියන ඉල්ලීම කරන ගමන් මොඩිෆයි කරපු CHR වාහනේ ගැන පැහැදිලි කරන්න තමයි ලෑස්ති වෙන්නේ දුමින්ද මොකද මේකේ අවුරුද්ද මේක සමීර 2017 පරණ වර්ෂන් එක දැන් තියෙන අලුත් ඒවාට වඩා පරණ මොඩල් එක. ඔව්. හැබැයි මේකට අපි ලේටස්ට් මොඩල් එකේ බොඩි කිට් එක ඒක තමයි මට ඉතින් අඳුර ගන්න. මම ඒක තමයි මොකක්ද අවුරුද්ද කියන දේ ඇහුවේ. ඔයා ඒක අප්ග්‍රේඩ් කරන නිසා හැම වෙලේම නිදිමත නැහනේ. නෑ දැන් හරි. දැන් හරිනේ. දැන් හරි. දැන් ඕකේ. හා එන ප්‍රශ්න නෑ. ඕකේ. පටන් ගමු එහෙනම් ඉස්සරහින් අපි මේකේ විශේෂත්වයක් තියෙන සමීර දැන් මම අර ගිය පාර පෙන්නුවා ඔරිජිනල් ෆැක්ටරි බොඩි කිට් එකක්. මේක සම්පූර්ණයෙන්ම 100%ක්ම ලංකාවේ නිෂ්පාදනය කරපු බොඩි කිට් එකක්. මේක ශ්‍රී ලංකා. ඔව්. මේක ඇත්තටම සමීර මේ වර්ෂන් එක අපි ඕස්ට්‍රේලියාව වලට තියවනවා. හරි. ඒ කියන්නේ බෆර් එක කිසිම වෙනසක් කරන්නේ නැතුව බොඩි කිට් එකෙන් විතරක් අපි ඩිසයින් එක වෙනස් කළා. ඒ කියන්නේ දැන් අපි සාමාන්‍යයෙන් 2020 බෆර් එකත් සම්පූර්ණයෙන් වෙනස් හෙඩ්ලයිට් ඔක්කොම වෙනස්නේ. ඔව්. දැන් මේක එකපාරට දැකපු කෙනෙකුට පේන්නේ මේකේ 2020 මොඩල් එක කියලා. ඔව්. හැබැයි අපි අර ඔරිජිනල් පරණ මොඩල් බෆර් එක තියාගෙනම තමයි බොඩි කිට් එක අපි ෆික්ස් කරලා තින්නේ. කිසිම මොඩිෆිකේෂන් එකක් කරන්නේ නැතුව ස්ට්‍රේට් ෆිට් අපි ඩිසයින් කරලා තිනවා 2020 බොඩි කිට් එක මේ 17 මොඩල්ස් 18 මොඩල්ස් වලට. ඒ විදිහට කැලිබන් ස්ට්‍රේට් ෆිට් කරන්න පුළුවන්. ඒ වගේම මේක කරන්නේ ඔයා කරන්නේ ඇත්තටම මේකම අලවන එකනේ. ඔයා කිසිම දෙයක නට් පාවිච්චි කරන්නේ නැහැ. ඒ විදිහට දාපන් තමයි මේ වගේ ෆිනිෂින් එකකට එන්නේ. ඉතින් පැහැදිලිද? ඒකට ලෝ ඩවුන් වෙනවා නේද? ඔව් ඇත්තටම දැන් සාමාන්‍ය ඔරිජිනල් ෆැක්ටරි එකේ බොඩි කිට් වල ටිකක් උසයි මේක. ඒ කියන්නේ ලංකාවේ පාරවල් වලට යන්න පුළුවන් විදිහට අපි උස වැඩි කරලා තමයි හදලා තින්නේ. ඒ වගේම අර පරණ මොඩල් එකේ වගේ නෙමෙයි ලයිට් එකත් වෙනම කෑලි දෙකකට තමයි එන්නේ. ඒකත් සම්පූර්ණයෙන්ම ලංකාවේ කරපු නිෂ්පාදනයක් තමයි. පැහැදිලි. ඊට පස්සේ අපි එහෙම ආවට පස්සේ ෆ්‍රන්ට් එකේ කරලා තින්නේ ඔය ලිප් එක විතරයි යට විතරයි හදලා ඒකයි ෂෙල් එක අපි ඩිසයින් කරලා තියෙනවා. ඒ කියන්නේ මේක ඔව් ෆැක්ටරි එකකින් එන ෂෙල් එකක්. හැබැයි මේකත් අපි ලංකාවේ නිෂ්පාදනය කරපු ෂෙල් එකක්. ෂෙල් එක. මේක TRD version එකක්. මේක ප්‍රොටෙක්ෂන් ෂෙල් එකක් විදිහට තමයි එන්නේ. ඔහොම සයිඩ් එකට ආවම මොකද්ද කරලා තියෙන වෙනස? සයිඩ් එකේ සයිඩ් ස්කර්ට් දෙක. සයිඩ් ස්කර්ට් දෙක නම් සාමාන්‍යයෙන් අලුත් එකේ පරණ එකේ කියලා වෙනසක් නැහැ සමීර. හරි. සම්පූර්ණයෙන්ම අර පරණ version එකම තමයි තාම සයිඩ් ස්කර්ට් එක එන්නේ. හහ. එතකොට සයිඩ් ස්කර්ට් එක හදලා දැම්මද නැත්නම් පරණ version එකේ තියෙන එකද? හදලා දාපු එකක්. හදලා දාපු එකක්. සම්පූර්ණයෙන්ම manufacture කරපු එකක්. අපි ඔහොම එනවා බලමු ස්පොයිලර් හදලා තියෙන දේවල්. ස්පොයිලර් එක ස්පොයිලර්ස් දෙකම අලුතෙන් දැම්මද? ඔව්. මේකේ ඔරිජිනල් එනවා. මේ ස්පොයිලර් එක සාමාන්‍යයෙන් අපි CHR වලට දකින්න ලැබෙන ෆැක්ටරි ස්පොයිලර් එක. හරි. මේක අපි අලුතෙන්ම ඩිසයින් කරලා ෆික්ස් කරපු ස්පොයිලර් එක. මේකත් අපි අලවලා තින්නේ. දැන් සාමාන්‍ය ඕන කෙනෙකුට හිතන්න පුළුවන් මේ ග්ලාස් එකට කොහොමද ඇන දාන්නේ කියලා. ඔව්. අපි මේ ග්ලාස් එකේ සම්පූර්ණ අලවලා තින්නේ. හා. අලවලා තමයි. ඒක අපි අර කලර්ස් දෙක පාවිච්චි කරලා තියෙන සුදු සහ කළු වර්ණ දෙක. හහ. ඒතකොට මේ ස්පොයිලර් එකත් ඔරිජිනල් එන ස්පොයිලර් එකමයි. පිටිපස්සේ බොඩි කිට් එක අපි අලුතෙන් ෆික්ස් කරලා තිනවා. ඒකත් අපි ලංකාවේ හදලා ඔරිජිනල් කොයි කොටසද හදලා තියෙන්නේ මට පෙන්වන්න අතින් මෙන්න මේ කොටසින් පල්ලෙහා ටික තමයි අපි මැනුෆැක්චර් කරලා යොදාගෙන දින බොඩි කිට් එක. හැබැයි මේක අර ඔරිජිනල් ස්පෙක් එකටම තමයි හදලා තින්නේ. මොකද එතකොට ඔරිජිනල් එකකට මේක ඩුවල් එක්සෝස්ට් එක ඒ විදිහටම උතන ඔය විදිහට මවුන්ට් කරලා ඔරිජිනල් ඒ විදිහටම වෙනවා. හැබැයි ඕකේ ෆැක්ටරියෙන් ආවත් එක්සෝස්ට් එක බොරුවට දින්නේ. කියන්නේ මේකේ හයිඩ් එක්සෝස්ට් එකක් එන්නේ නිකන් අපියරන්ස් එකට විතරයි මේ එක්සෝස්ට් එක තියෙන්නේ. ඒ කියන්නේ ෆන්ක්ෂන් එන්නේ සිංගල් එක්සෝස්ට්. සිංගල් එක්සෝස්ට්. සිංගල් එක්සෝස්ට් තමයි තියෙන්නේ. රයිට්. ඉන්ටීරියර් පැත්තෙන් මොනවද කරාද? ඉන්ටීරියර් නෑ ඔරිජිනල් ආපු ඉන්ටීරියර් එකම තමයි තියෙන්නේ. රයිට්. ඇයි අපි මෙහෙම දේවල් පෙන්වන්නේ? මම නිතරම කියන කාරණයක් තමයි පාරේ දැක්කහම Tamanට මේ වගේ වාහන හරියට දකින්න පුළුවන්. වෙසල් එක ගත්තොත් CHR එක ගත්තොත් අද දැක්කොත් අපිට දකින්න තියෙන මේන් කොමන් වාහනයක් බවට අද පත් වෙලා තියෙනවා. ඒ නිසා අලුත් වාහනත් හරිම අඩුයි මාකට් එකේ. ඒ නිසා තමන්ගේ CHR එකක් මේ වගේ වෙසල් එකක් විවිධ මේ වගේ තියෙන මිඩ් සයිස් SUV වාහනයක් ඕගොල්ලන්ට තියෙනවා නම් ඒ වාහන වලට කරන්න පුළුවන් මොඩිෆිකේෂන්ස් ගැන තමයි අපි පැහැදිලි කරලා දුන්නේ. මොකද අලුත් වාහන මාකට් එකේ නැති නිසා තමන්ගේ වාහනේ අප්ග්‍රේඩ් කරගන්න ඕනේ නම් 2017 තියෙනවා 18 19 20 ඒ කියන මොඩල්ස් වලට ඕගොල්ලන්ට කවර් කරන්න පුළුවන් නම් ඒ ස්පෙක් එක බලලා මේ වගේ මොඩිෆිකේෂන් එකක් කරලා
තමන්ගේ වාහනේට අලුත් ලුක් එකක් ඔයගොල්ලන්ට ගෙනත් දෙන්න පුළුවන්. කලර් චේන්ජ් එකක් කරනවත් වගේම අපිට මේ වගේ සිම්පල් මොඩිෆිකේෂන් එකකින් නීත්‍යානුකූලව හරි සීමාවට තියාගෙන මේ වගේ මොඩිෆිකේෂන් එකෙන් තමන්ගේ වාහනේට නව පෙනුමක් ගෙනත් දෙන්න හැකියාවක් තියෙනවා. ඕනම වාහනයක නිෂ්පාදනය කරාට පස්සේ ඒ කම්පැනි එකෙන් ඊට පස්සේ ආෆ්ටර් මාකට් එකෙන් අපිට පුළුවන් ඒ වාහනේ පොඩ්ඩක් ලස්සන කරගන්න. ඒ හැම දෙයකටම හැම වෙලේම ඕනම වාහනයක ඉඩ තියලා තමයි හදන්නේ. ඒ වගේ වාහනවලට වෙනම කම්පැනි එකෙන්ම ඒ වගේම ආෆ්ටර් මාකට් ප්‍රොඩක්ට් වෙන බඩු වෙනවා. ඉතින් ඒවා ඒ විදිහට පාවිච්චි කරන වගේම රට ඇතුලේ හදලත් මේ වගේ ඔයගලන්ට පාවිච්චි කරන්න පුළුවන් කමක් තියෙනවා. ඉතින් ඒ වගේ හදපු දුමින්ද කරපු නිර්මාණයක් තමයි අද දවසේ අපි ඔටෝ විෂන් තුලින් ඔයගලන්ට පෙන්වුවේ.